සුබම සුබ දවසක් වේවා ඔයගොල්ලෝ හැමෝටම. අද අපි කතා කරන්න යන්නේ ලංකාවේ මුදලින් ආසන්න වශයෙන් රුපියල් 70000ක් විතර වෙන Samsung Galaxy A42 5G කියන අලුත්ම mid range එකේ 5G device එක ගැන. ඉතින් වීඩියෝ එකට යන්න ඉස්සෙල්ලා මතක් කරනවා ඔයා තාමත් Excel Tech YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා. ඉතින් වීඩියෝ එකට ගිහින් බලමු මොකක්ද මේ අලුත්ම Samsung Galaxy A42 device එක කියලා. මුලටම අපි කතා කරමු මේ device එකේ build quality එක ගැන. ඉතින් මේක ගත්තාම අපිට බලා ගන්න පුළුවන් වෙනවා සම්පූර්ණයෙන්ම glossy finish එකක් එක්ක design වෙච්ච back එකක්. ඒ වගේම තමයි මේකේ back එක සම්පූර්ණයෙන්ම නිර්මාණය කරලා තියෙන්නේ plastic වලින්. මේකේ back එකේ අපිට මාරම ලස්සන colors 4කින් යුක්ත pattern එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මේක prism.black, white සහ grey කියන colors තුනෙන්ම මිලදී ගන්න පුළුවන් වෙනවා. දැන් අපි කතා කරමු මේ device එකේ screen එක ගැන. ඉතින් මේකේ screen එක ගත්තාම අපිට බලා ගන්න පුළුවන් වෙනවා අඟල් 6.6ක HD+ Super AMOLED screen එකක්. ඒ වගේම තමයි අපිට මේකේ බලා ගන්න පුළුවන් වෙනවා 720x1600 කියන pixel resolution එක. ඒ වගේම තමයි අපිට මේකේ 266ක PPI එකක් බලා ගන්න පුළුවන් වෙනවා. 84.3ක screen to body ratio අගයකුත් මෙන්න මේ Samsung Galaxy A42 5G කියන අලුත්ම smartphone එකේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මේ device එකේ camera setup එක ගත්තාම අපිට බලා ගන්න පුළුවන් වෙනවා 48 megapixel quad camera setup එකක්. මේකෙදී අපිට f1.8 aperture එකක් එක්ක 48 megapixel main camera එකක්, f2.4 aperture එකක් එක්ක 5 megapixel depth lens එකක්, f2.2 aperture එකක් එක්ක 6 megapixel ultra wide lens එකක් සහ f2.4 aperture එකක් එක්ක 5 megapixel macro camera එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි මේකේ selfie camera එක ගත්තාම අපිට බලා ගන්න පුළුවන් වෙනවා 20 megapixel selfie camera එකක්. ඔයගොල්ලන්ට පුළුවන් මේ device එක storage version 3කින් බලා ගන්න. ඒ තමයි 4GB RAM එකක් සහ 128GB ROM එකක් සහිත එක version එකකුත්, 6GB RAM එකක් සහ 128GB ROM එකක් සහිත තව version එකකුත්, ඒ වගේම 8GB RAM එකක් සහ 128GB ROM එකක් සහිතව version එකකුත් අපිට මේකේ බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මේ storage එක මදි කියලා හිතනවා නම් micro SD card එකක් දාලා 1TB දක්වා මේ storage එක වැඩි කිරීමේ හැකියාවත් ඔයගොල්ලන්ට තියෙනවා. මෙන්න මේ Samsung Galaxy A42 5G smartphone එකේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා powerful chipset එකක්. ඒ තමයි Qualcomm Snapdragon 750 කියන 5G chipset එක. මේක octa-core processor එකක්. ඒ වගේම තමයි මේක 8 nanometer chipset එකක්. මේක GPU එක විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ Adreno 619 කියන GPU එක. මේ ස්මාර්ට්ෆෝන් එකේ බර අපිට බලා ගන්න පුළුවන් වෙනවා ග්‍රෑම් 193ක් විදිහට. ස්මාර්ට්ෆෝන් එකේ බැටරි එක ගත්තාම අපිට බලා ගන්න පුළුවන් වෙනවා මිලි ඇම්පියර් 5000ක බැටරි එකක්. ඒ වගේම තමයි මේක 15 watt fast charging support කරනවා. මේ device එකේ OS එක විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙනවා Android 10 උඩ Samsung සමාගමේම One UI 2.5 තියෙනවා. අද අපි කතා කරේ Samsung Galaxy A42 කියන ස්මාර්ට්ෆෝන් එක ගැන. ඉතින් ඔයා කැමතිම ෆීචර් එක මොකක්ද මේ ස්මාර්ට්ෆෝන් එකේ කියලා අමතක නොකර පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම තමයි වීඩියෝ එක ගැන හොඳ නරක වගේම ඔයාගේ අදහසත් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම තමයි වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. යාළුවන්ටත් වටීවි කියලා හිතනවා නම් බලන්න ෂෙයා කරන්න. Excel Tech Unit අපිව Instagram එකේ follow කරන්න. මේ වගේ තවත් වීඩියෝස් බලන්න කැමති නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න. මේ වගේ තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙන්න.